ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකත් සමගයි. අද අපි කතා කරන මාතෘකාව තමයි CSS. එතකොට CSS ඇයි අපි use කරන්නේ? CSS කොහොමද අපි website එකට call කරන්නේ? ඒ වගේ දේවල් අපි CSS සම්බන්ධව ගොඩක් අද අපි මේ YouTube channel එකේ මේ වීඩියෝ එක කතා කරන්න ලෑස්තිලා ඉන්නවා. එහෙනම් අපි යමු intro එකට. වැඩි දුර අපි මේ ගැන කතා කරමු. හරි, welcome back. ඔබ මේක තුලා ඉන්නේ MCodes Frontend YouTube channel එකත් සමගයි. ඔබ මේ channel එකට අලුත් නම් මොකක්ද කරන්න ඕනි කියලා දන්නවා. subscribe button එක ඔබන්න. ඒ වගේම ඒ ළඟම තියෙන bell notification එකක් තියෙන ඒකත් ඔබන්න. එතකොට ඔයගොල්ලන්ට මම channel එකට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන් notify වෙනවා. ඒ වගේම මේ channel එකේ මේ වීඩියෝ එකට පොඩි like එකකුත් දාන්න. හරි. එහෙනම් අද අපි පාඩමට යමු. CSS Cascading Style Sheets. ඒ ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. හරි. දැන් ඕගොල්ලන්ට පේනවා left hand side එකේ මම ලියලා තිනවා පොඩි HTML code එකක්. දැන් HTML එකේ අතරම basicම code එකක් තමයි මේ ලියලා තියෙන්නේ. About us, fact, support, contact us කියලා මම output එකේ ඕගොල්ලන්ට පේනවා right hand side එකේ. ඒතර ওই ටික තමයි මම මේ HTML එකේ ලියලා තියෙන්නේ. output එක right hand side එකේ පේනවා. හරි. දැන් අපි ගත්තොත් මේ HTML page එක ලස්සන වුණා නම් හොඳයි. මොකද අපි මේ විදිහට දෙනවයි කියන්නේ නිකන් එච්චරම userට මේ site එකේ මාර ලොකු එකක් එන්නේ නැහැනේ. ඊට වඩා ලස්සනයි පොඩක් ලස්සන විදිහට තිබුණා නම් අපි කවුරුත් කැමතිනේ ලස්සන දකින්න. හරි. එතකොට මේකට අපි කොහොමද CSS දාන්නේ? ඒක තමයි අපිට අහන්න තියෙන ප්‍රශ්නේ. කොහොමද මේකට CSS දාන්නේ? හරි. ඕගොල්ලෝ බැලුමට මේ output එකේ ඔයාලට පේනවා හැබැයි spacing එහෙම add වෙලා තියෙනවා. කොහෙන්ද මේ spacing add උනේ? අපි spacing add කරලා නැහැ. HTML එකේ ඔයගොල්ලන්ට පේනවා. අපි කොහෙන්වත් style මොනවද ලියලා නැහැ. HTML එකක් තියෙනවා. හැබැයි output එකේ පොඩ්ඩක් space දාලා තමයි මේ හැම paragraph එකකම space තියලා තියෙනවා. එතකොට ඒක කවුද ලිව්වේ? ඒක ලිව්වේ browser එකෙන්. ඒක අපි බලමු කොහොමද ඒක මම එහෙම කිව්වේ කියලා. මම මේ right click කරනවා output එක inspect කරනවා. inspect කරාම මම යන්නම් මේක එක tags වලට. මේ tag එකට ගියොත් ඕගලන්ට පේනවා දැන් හරි මම colors වලින්ම කියන්නම්කෝ. දැන් මම මේ about us h1 tag එක hover කරාම ඕගලන්ට පේනවා නිල් පාටින් කෑල්ලකුයි උඩයි යටයි orange color එකකිනුයි. දැන් නිල් පාට area එකකින් තියෙන්නේ content එක සම්පූර්ණ H1 tag එක. ඒක තමයි සම්පූර්ණ content එක. එතකොට මේ උඩයි යටයි මොකද්ද තියෙන මේ පාට? ඕක තමයි margin එක. ඔය margin එකක් add වෙලා තියෙනවා මෙන්න මේ H1 tag එකට. ඔය margin එක කොහෙන්ද කවුද add කරේ? ඒක තමයි බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. user agent style sheet. user agent කියන්නේ මේ browser එකේ තියෙන default agent. ඒ කියන්නේ එයා අතින් ලියලා තියනවා වගේ style sheet එක. ඒක තමයි අපිට නිකන් පේන්නේ. හරි. ඒතර මේ යට තියෙනවා box model එක. මම මේ concept එක වීඩියෝ එකකින් අනිවාර්යෙන් ගේනවා. මේ box model concept එක ගැන ඕගොල්ලන්ට පේනවා මෙතන 657යි 54යි මෙන්න margin එකක් තියෙනවා 16ක. මේ ඇවිල්ලා paragraph එකේ. ඒතර මේ H1 tag එකටත් ඒ ආකාරයෙන්ම තියෙනවා. මේ තමයි මේකේ තියෙන margin එක, මේ තමයි content එක. හරි මේ box model එක. ඉතින් ඔය වගේ මේ හැම එකටම එක ගානේ box model එකක් තියෙනවා. හරි. දැන් මම මේ style sheet එක ගැනනේ අද කතා කරන්නේ. එතකොට මේ styles මේ add වෙලා තියෙන H1 එකට. paragraph එකටත් ඔය වගේ ලියලා තිනවා. H2 එකටත් ඒ වගේ ලියලා තිනවා. ඒ කියන්නේ අපිට මේකේ තියෙන හැම element එකම හැම HTML එකටම user agent විසින් default styles දාලා තියෙනවා. අපේ වැඩේ මොකද්ද? දැන් designer කෙනෙක් design කරලා අපිට දෙන mock-up එකේ දැන් මීට වඩා spacing අඩු වෙන්නත් පුළුවන්, මීට වඩා spacing වැඩි වෙන්නත් පුළුවන්. දැන් ඔයගොල්ලෝ පොඩි example එකකට ගමු. terms and conditions සාමාන්‍ය පොඩි font එකකින් ලියන්න. හැබැයි මේ font එක ටිකක් ලොකුයි. ඒතර මේ mock-up එක හදද්දි මේක italic කරලා, grey color කරලා පොඩ්ඩක් අඩු size font එකකින් තමයි මේක දාන්නේ. හැබැයි ඒ එකක් මෙතන ලියවිලා නැහැ. හැබැයි මොකප් එකේ වගේ ඩිසයින් කරලා දුන්නාම අපි කරන්න ඕනේ මේකේ ඒ විදිහට ස්ටයිල් කරන එක. හරි. දැන් අපි බලමු CSS එක ලියන්න.
දැන් මේකේ තියෙනවා h1 හරි. දැන් මම මේකේ style tag එකක් දාමු. හරි. මෙන්න මේක tag එක දාන්නේ මේ විදියට. style closing style tag එක තියෙනවා. හරි. අපි ලියමු. h1 curly brace සංගල වරහණක් දැන් මැද්දේ තමයි අපි ලියමු color එක. අපි මේ හැම tag එකටම colors assign කරමු. color කියලා දෙමු blue කියලා. හරි. ඕක තමයි h1 එක. මම මේක save කරනවා. right click කරලා refresh කරමු. හරි. ඔන්න color එක ආවා. දැක්කනේ? හරි. ඔය වගේම මම h2 tag එකටත් දාමු. හරි. color එකක් දෙමු. මොකක්ද ඊට පස්සේ දෙමු මේ වගේ දම් පාටක්. හරි. දැන් ඔයගලට පේනවා නේද එකපාර colors මේ දම් පාට දෙකකට උනා. ඒ ඇයි ඒ? h2 තියෙනවා දෙපාරක්. tag දෙකට එකම නම තිබ්බ නිසා. එතකොට Cascade Style Sheet CSS කියන idea එක එන්නේ එහෙම. එකම නම තියෙන අපි element එකකට අපි style ලියනවා නම් එක නම තියෙන ඕනම ඒ හැම එකටම මේ color එක apply වෙනවා. ඒක තමයි මෙතනත් උනේ. දැන් මම h2 tag එකක් තියෙනවානේ. දැන් දෙකනේ තියෙන්නේ. මම තව එකක් දාන්න. මේකට දාමු අපි නිකන් උදාහරණ email කියලා ලියමු. මම right click කරලා refresh කරමු. ඒකත් add වෙන්නේ color එකෙන්මයි. ආය අමුතුවෙන් මොනවද දාන්න ඕනේ නැහැ. හරි. දැනට මේක වකමු. හරි. refresh කරමු. හරි. දැන් h2 එක හරි. දැන් paragraph එක. color එකක් දෙමු. ඒකට අපි දෙමු brown color එක. හරි. මේ හැම paragraph එකක්ම දැන් brown color එකෙන් ආවා. මේ හැම එකම brown color එකනේ. හැබැයි මේක හරියලා නැත්තේ ඇයි? ඒක මොකද්ද? h4 එකක්. h4 එකක් දාමු ඒ විදිහට. h4 එකටත් color එකක් දෙමු. ඒකට අපි දෙමු green color එක. හරි. right click කරා. ඔන්න ඒකත් හරි. දැන් ඊළඟට හරි. දැන් අපි style ටික ලියාගෙන ගියා. දැන් අපි ගමු මෙන්න මේ inspect element එක. දැන් මේ h1 මේ තියෙන blue කියලා එකක්. මේ තමයි මම දාපු CSS එක. line 11. line number 11 මේ h1 එකට ලියලා තියෙන blue color එක. ඕක තමයි මම inspect කරාම පේන්නේ. මට මේ color එක change කරගන්න ඕන නා. හැබැයි මම දන්නේ එකපාර color එකක් එකපාර මට හිතලා කියන්න බෑ. මම නිකන් මට මේ visual code editor එකේ දීපු colors නේ මම දැම්මේ. මට හිතුනොත් මෙතනින් උනත් color එක change කරගන්න පුළුවන්. මම කියන්න මේ ආකාරයෙන් color එකක් change කරගමු. අපි ටිකක් එහෙම මේ color එක change වෙද්දි බලන්න about us ඒ වචනේත් color එක change වෙනවා. ඒක real time වෙන්නේ. ඉතින් මට නිකන් දැනට හිතුණ විදියට මෙන්න මේ color එකත් එක්ක අපි යන්. මෙන්න මේ color එක. හරි. ඒක මම select කරනවා මෙහෙම. මෙන්න මෙතනින් මේ value එක මෙතනින් select කරගන්න පුළුවන්. හරි. මෙන්න මෙතනින් copy කරනවා. මෙන්න මෙතනට paste කරනවා. හරි. මම දැන් right click කරලා refresh කරාම බලන්න ඒ color එක apply වුණා. හරි. දැන් මම මේ කරේ මේ page එකේම style ටිකක් ලිව්වා. දැන් හිතන්න මං ගාව තව HTML pages 6-7ක් තියෙනවා කියලා. ඒතර මම මේ 6-7ටම මේක copy paste කර දාන්නද බෑ. ඒක හරියන්නේ නැහැ. එහෙනම් වෙන විදිහක් තියෙන්න ඕන මේක ලේසි කරන්න. මම ඒක නිසා මම මේ ඔක්කොම style ටික cut කරනවා. save කරනවා. මම මේක right click කරලා refresh කරාම ආයෙ back to normal වුණා. දැන් මම මගේ මේ folder එක තියෙන මේ HTML තියෙන folder එකේම styles.css මේකට මම මේ ඔක්කොම දානවා. මේ තියෙන එකම folder එකේ. හරිද? මේ folder එකේ තියෙන HTML එකයි CSS එකයි තියෙනවා. හරි. දැන් මේක අපි hide කරගමු. හරි. demo එකට ගියා. දැන් මම මේ style කියලා තියෙන මේකත් මැකුවා. මේක වැඩකුත් නැහැනේ. save කරා. හරි. දැන් මම මේක refresh කරා. දැන් refresh කරා. හැබැයි එකම folder එකේ HTML එකක් තියෙනවා CSS එකක් තියෙනවා. හැබැයි මේකේ CSS ටික ආවේ නැහැ. ඇයි අපි CSS එක call කරේ නැහැ. හරි. එහෙනම් අපි call කරමු. කරන්නේ කොහොමද? අපි link කියන tag එකෙන් තමයි ඒක call කරන්නේ. rel equal style sheet. මේක style sheet tag කියන තමයි මම මේ tag එකේ rel කියලා එකේ style sheet කියලා ලියන්නේ. href එක කියන්නේ මේ කොහෙද තියෙන්නේ? styles එක එකම level එකේනේ තියෙන එකම folder එකේනේ.
ඒකින්ද styles.css. හැබැයි තව ෆෝල්ඩර් එකක් හදලා තිබ්බනම් css කියලා ෆෝල්ඩර් නේම් එක එහෙනම් css/style.css. මේ වෙලාවේ මම එහෙම කරලා නැහැ. ඒක නිසා මම style කියලා ලියනවා. ඊළඟට type එක. මේ type එක ඇවිල්ලා text එකක් /css. මේක අත්‍යවශ්‍යම නැහැ. හැබැයි මේක දැම්මයි කියලා ප්‍රශ්නෙකුත් නැහැ. right click කරලා refresh කරමු. ඔන්න. දැන් මම මේ කෝල් කරලා තියෙන්නේ externally. මේකට කියන්නේ external CSS file එකක්. ඒ තමයි මේ. හරි. දැන් මම මේ CSS එකට යමු. දැන් මම කලින් කිව්වා නේද මේ terms and condition පොඩි අකුර italic වෙන්න ඕනේ. හරි. මම දැනට මේකට හරි p tag එක ගන්න තියෙන්නේ. මම දැනට මේක span tag එකක් කරන්න. එතකොට lazy. ඇයි එහෙම කියන්නේ? මොකද මේ හැම පැරග්‍රාෆ් එකකට මේ කලර් එක යන හින්දා. මොකද මට මේක දැන් අලු පාට කරගන්න එපානේ. ඒකින් හින්දා span එකක් දානවා. color එක අපි දාමු grey color එකක්නේ. grey. හරිද? මේ හැම මේ මම මේ ලියන හැම CSS rule එකක් ගැනම මගේ ඉදිරි වීඩියෝ එකේ අනිවාර්යෙන් ගේනවා. font එකේ style එක italic කරලා font size එක අපි දෙමු කීයද? sorry 8px දෙමු. right click කරලා refresh කරා. ඔන්න දැක්කද font එක උඩටම අඩු 10ක් වගේ දෙමු. දැක්කා මේක italic කරලා font එකේ මේකත් size එක අඩු කරලා color එක change කරා. ඔය ටික තමයි කරලා තියෙන්නේ. දැන් මේක එකක්. හරි. දැන් මේක කරලා තියෙන්නේ මොකද්ද? external මම CSS file එකක් හදලා ඒක මෙතනට call කරා. ඕක තමයි කරේ. හරිද? දැන් අපි හිතමු තවත් එක දෙයක් තියෙනවා. ඒ තමයි inline style ලියනවා. දැන් අපි හිතමු මෙහෙම කවුරු හරි මේ style sheet එක කොහෙද තියෙන්නේ හරි මොනවා හරි දන්නේ නැහැ හරි මොකක් හරි දෙයක්. මට ඕනේ මෙන්න මේ lorem ipsum කියන මේකක විතරක්. මෙයා විතර දැන් හැම paragraph එකටම මේක වැදුනානේ. මට මෙයාට විතරක් වෙන කලර් එකක් දෙන්න. අපි තුමු කහ පාට කියලා දෙන්න ඕන. මේ yellow කලර් එකක් දෙන්න ඕනේ කියලා මේකට. මේ lorem ipsum එකට ගිහිල්ලා මේ paragraph එකේ style කියලා ලියනවා. මේක ඇත්තට හොඳ විදියක් නන් නෙමෙයි. හරිද? මේක ලියන්නේ color colon yellow කියලා දෙමු. දීලා මම මේක refresh කරනවා. දැක්කද? අරක පේන්නේ නැහැ. මම දැනට ඔයාලට තේරුම් ගන්න මේ කරේ තවත් style එකක් ලිව්වා. මේකෙන් කරේ අර ලියපු ටික override වුණා. ඒ කියන්නේ මේ ලියපු style එක override වුණා මෙන්න මේකේ. override කියන්නේ මේක උඩින් ආපහු ලියුණා. හරිද? මේ ක්‍රමේ හොඳ නෑ. හැබැයි මේ තවත් එක ක්‍රමයක් styles අපි දාන්න. හරි. ඒතර මේ දේවල් තමයි අපි CSS සම්බන්ධව අද මම මේ වීඩියෝ එකේ කතා කරන්න ආවේ. CSS කියන්නේ Cascading style sheet. ඒ වගේම අපි CSS කොහොමද ලියන්නේ කොහෙද ලියන්නේ styles.css කියලා ෆයිල් එකක් හදනවා. ඒ හදන ෆයිල් එක මේකට කෝල් කරන්නේ මේ විදිහට relative style sheet href මේ ෆයිල් පාත් එක තිබ්බොත් ෆයිල් පාත් එක full ලියනවා. එහෙම නැත්නම් ඒ ෆෝල්ඩර් එකේම ඒ level එකම same level නම් තියෙන්නේ. ඒක එතනම ලියනවා. type එක text/css මෙච්චරයි ලියන්නේ. මේක දාපු ගාම කෙලින්ම ඒ අපි ලියපු ඔක්කොම CSS rules ටික apply වෙනවා මේ ආකාරයට. දැන් මේ තමයි අපි ලියපු CSS එක. හරි. එහෙනම් අපි ආයේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු MCodes Frontend YouTube channel එකෙන්. එහෙනම් subscribe කරන්න, like කරන්න වීඩියෝ එක, bell notification එක ඔබන්න. එහෙනම් අපි ඉක්මනට හම්බෙමු. එහෙනම් හැමදෙනාටම ජය වේවා. cheers. අපි ගියා.